web task 1 වීඩියෝ එකේදී අපි කතා කරා sign up design එක කොහොමද හදාගෙන තියෙන්නේ කියලා. අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි කලින් හදාගත්ත sign up part එකේ processing part එක සිද්ධ වෙන්නේ කොහොමද කියන එක ගැන. අපි දැන් බලමු real time කොහොමද sign up එකක් සිද්ධ වෙන්නේ කියලා. මේ විදිහට අපි අපේ details ටික මේ input fields වලට පිරෙව්වට පස්සේ අපි මේ sign up කියන නිල් පාට button එක click කරන්න ඕන. එතකොට අපි ඇතුළත් කරපු details database එකේ save වෙනවා සහ ඒ process එක සාර්ථකයි කියලා අපිට alert එකක් එනවා. ඒක තමයි අපිට මේ sign up form එකට උඩින් බලා ගන්න හම්බ වෙන alert message එක. අපි දැන් අපේ database එකට ගිහිල්ලා බලමු අපි ඇතුළත් කරපු details database එකට insert වෙලා තියෙනවද කියලා. ඉතින් මේ විදිහට අපේ database එකට ගිහිල්ලා refresh කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි ඇතුළත් කරපු details ඒ විදිහටම database එකේ save වෙලා තියෙනවා. අපි ඇතුළත් කරපු details වලට අමතරව join date එකක්, verification code එකක්, status එකක් වගේම gender ID එකකුත් බලා ගන්න පුළුවන්. join date එක අපි මේ වීඩියෝ එකේ අන්තිමට add කරගන්නවා. අපි ඒක වීඩියෝ එකේ අන්තිමේදී කතා කරමු. ඒ වගේම verification code එක ගැන අපි තවත් වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. status එක අපි මේ වීඩියෝ එකේදීම ඇතුළත් කරගන්නවා. ඒ වගේම gender එක gender ID එකක් විදිහට ඇතුළත් කරගෙන තියෙනවා. ඒකට හේතුව තමයි අපි gender එක load කරගන්නේ gender table එකකින්. ඒක නිසා gender ID කියන column එක user table එකේ foreign key එකක් විදිහට තමයි බලා ගන්න හම්බ වෙන්නේ. මේ විදිහට backend එක code කරගන්නේ කොහොමද කියලා අපි දැන් කතා කරමු. මේ තියෙන්නේ අපේ coding part එක. මෙතනදී අපි මුලින්ම කරගත්තේ database එකත් එක්ක connection එකක් හදාගත්ත එක. මේ connection එක සාමාන්‍ය විදිහට නෙමෙයි object oriented part එක පාවිච්චි කරලා තමයි හදාගෙන තියෙන්නේ. ඒ වගේම මේ connection එක අපිට application එකේ ඕනම තැනක ඉඳන් පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී අපි මුලින්ම database කියලා class එකක් හදාගෙන තියෙනවා. ඒ class එක ඇතුලේ connection කියලා variable එකක් හදාගෙන තියෙනවා static විදිහට. ඒ වගේම ඊළඟට අපි static function එකක් හදාගෙන තියෙනවා database එකත් එක්ක නිවැරදිවම connection එක හදාගන්න. ඒ වගේම ඊළඟට අපි හදාගෙන තියෙනවා තවත් function එකක්. ඒ function එකෙන් තමයි අපි insert, update, delete කියන queries manage කරගන්නේ. ඊළඟට අපි තවත් function එකක් හදාගෙන තියෙනවා. ඒ function එකෙන් තමයි අපි අපේ search query manage කරගන්නේ. ඒ වගේම ඒකේ result set එක නැවතත් අපේ web application එකට load කරගන්නත් අවශ්‍යයි. ඊළඟට අපි කතා කරන්න යන්නේ මේ විදිහට හදාගත්ත connection එක පාවිච්චි කරලා කොහොමද අපේ data ටික server එකට වෙනකන් යවන්නේ කියලා. මුලින්ම අපි සියලුම input fields වලට වෙන වෙනම IDs ලබා දීලා ඒවා වෙන වෙනම අල්ලගෙන තියෙනවා. ඊටත් අමතරව අපි මේ selector එකේ option tag එක load කරගෙන තියෙන්නේ database එකේ තියෙන gender කියන table එකේ data පාවිච්චි කරලා. ඒකට අපි මුලින්ම search එකක් යවලා අපිට අවශ්‍ය කරන data ටික ගන්නවා. ඊට පස්සේ for loop එකක් දාලා ඒ data ටික load කරගෙන තියෙනවා. ඒ වගේම අපි option tag එක ඇතුලේ value එකක් load කරගෙන තියෙනවා. මොකද මෙතනදී add වෙන්නේ ID එකක් නිසා. ඉතින් මේ විදිහට අපි අල්ලගත්ත data sign up කියන button එක click කරාම තමයි processing part එකට යවන්නේ. ඒකට අපි on click එකක් දාලා මේ විදිහට sign up කියලා function එකකට call කරගෙන තියෙනවා. අපි ඊළඟට බලමු මේ sign up කියන function එකේ කොහොමද වැඩ කටයුතු සිද්ධ වෙන්නේ කියලා. මේ ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ අපේ sign up function එක. මේකෙදි අපි මුලින්ම කරගෙන තියෙන්නේ අපි input fields වලට IDs දීලා අල්ලගත්ත වෙන වෙනම data variables වලට assign කරගත්ත එක. ඊට පස්සේ අපි මේ අල්ලගත්ත data server එකට වෙනකන් යවන්නේ ajax කියන ක්‍රමවේදය පාවිච්චි කරලා. ඒක නිසා අපි මේකට form data එකක් දාගන්න ඕන. ඉතින් ඒ form data එක form කියලා variable එකකට assign කරගෙන අපේ data ටික form එකකට append කරගෙන තියෙනවා. ඉතින් මේ විදිහට index.php file එකේ අපි හදාගත්ත input fields වලට ලබා දුන්න ID පාවිච්චි කරලා JavaScript වලින් අපේ මේ data form එකකට අරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ form එකේ තියෙන data server එකට යවන්න. ඉතින් මේකට මේ විදිහට අපි request එකක් හදාගන්න ඕන. ඉතින් ඒකට මම new XML HTTP request එකක් හදාගත්තා. අපි මේ යවන request එකේ status එක බලා ගන්න අපි already state change එකක් ලබා දෙන්න ඕන. ඒක assign කරගත්තා anonymous function එකකට. ඉතින් අපේ මේ request එකේ status එක 4ට හරියටම සමාන නම් මේ කියලා තියෙන වැඩ කටයුතු ටික සිද්ධ වෙන්න කියලා තමයි අපි code කරගෙන තියෙන්නේ.
ඉතින් මේ අපි යවන රික්වෙස්ට් එකට රෙඩි ස්ටේටස් කීපයක් තියෙන්න පුළුවන්. ඒකෙන් හතරවෙනි ස්ටේට් එක නම් අපේ රික්වෙස්ට් එක සාර්ථකයි. ඉතින් මේ අපේ රික්වෙස්ට් එකේ රෙඩි ස්ටේට් එක 4 නම් අපි මේ රික්වෙස්ට් එකේ රෙස්පොන්ස් ටෙක්ස්ට් එක අසයින් කරගෙන තියෙනවා ටෙක්ස්ට් කියලා වේරියබල් එකකට. ඉතින් මේ කියන වේරියබල් එක සක්සස් වලට හරියටම අසයින් වෙලා තියෙනවා නම් අපි sign up කියන බටන් එක ක්ලික් කරාට පස්සේ වෙනම div එකක උඩින් කොළ පාටට වැටෙන සක්සස් කියන alert එක මෙතනින් තමයි ලැබෙන්නේ. අවසානයේට අපේ මේ රික්වෙස්ට් එක යන්න ඕන පාත් එක අපි කියලා තියෙනවා. ඒ තමයි post method එක යටතේ sign up process.php කියන පාත් එක. ajax නිසා අපි මෙතන true කියලා දීලා තියෙනවා. ඒ වගේම ඒ පාත් එකට යද්දී අපේ මේ form එකත් අරගෙන යන්න කියලා අපි රික්වෙස්ට් එකට command කරලා තියෙනවා. අපි දැන් බලමු මේ ajax විදිහට ලියාගත්ත form එක අපේ server එකට ගියාට පස්සේ කොහොමද ඒ වැඩ කටයුතු සිද්ධ වෙන්නේ කියලා. දැන් අපි ඉන්නේ sign up process.php කියන ෆයිල් එක ඇතුලේ. මෙතනදී මම මුලින්ම connection.php ෆයිල් එක ලින්ක් කරගත්තා. ඊළඟට post method එක යටතේ variables වලට assign කරගෙන අපි ආවපු form data ටික variables පාවිච්චි කරලා මේ විදිහට අල්ලගෙන තියෙනවා. ඊළඟ part එකෙන් අපි කරගත්තේ user input fields වලට ඇතුළත් කරන data valid ද කියලා බලන එක. ඉතින් user invalid data insert කරොත් ඒක මගහරවා ගන්න තමයි අපි මේ validate part එකක් පාවිච්චි කරලා තියෙන්නේ. සමහර වෙලාවට user empty values ලබා දෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් Gmail එකක් type කරද්දී at ලකුණු නැතුව type කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් strong නැති password එකක් දෙන්න පුළුවන්. තවත් වෙලාවක characters ගාන අඩුවෙන් දෙන්නත් පුළුවන්, characters ගාන වැඩියෙන් දෙන්නත් පුළුවන්. මේ වගේ සුළු mistakes මගහරවා ගන්න තමයි අපි මේ code part එක පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් අපි මේ මෙන්ෂන් කරලා තියෙන කිසිම error එකක් user සිද්ධ කරලා නැත්නම් ඊළඟට අපි else එකක් පාවිච්චි කරලා මේ user ඇතුළත් කරපු data වලට සමාන data මේ database එකේ තියෙනවද කියලා check කරගෙන තියෙනවා. ඉතින් එහෙම data මේ database එකේ තියෙනවා නම් ඒ error එක මගහැරව ගන්න තමයි අපි මේ විදිහට else එකක් ඇතුළේ code කරගෙන තියෙන්නේ. ඉතින් ඒ user ඇතුළත් කරන data වලට සමාන data එකක් හෝ තියෙනවා නම් userට අපි message එකක් දෙනවා user with the same email or mobile already exist කියලා. එහෙමත් නැත්නම් තමයි අපි අපේ database එකේ දැක්ක join date and time හදාගෙන තියෙන්නේ. ඒ වගේම අපි time zone එකකුත් ලබා දීලා තියෙනවා. ඊට පස්සේ තමයි user ඇතුළත් කරපු data අපි database එකට query එකක් විදිහට insert කරන්නේ. ඉතින් user ඇතුළත් කරපු data database එකට සාර්ථකව insert වුණොත් success කියලා userට alert එකක් දෙන්න කියලා අපි code කරගෙන තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපේ sign up processing part එක සිද්ධ වෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු sign in process එකේ processing part එක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. එහෙමනම් next වීඩියෝ එකෙන් හම්බ වෙමු. සුබ දවසක්.